හරියටම ඉංග්‍රීසි මුල සිට සරලව. ආයිබෝන් යාළුවනේ. ඔන්න මම අද ආවා 54 වෙනි පාඩමේ. lesson number 54. ගණන් කරන්න පුළුවන් ඒවයි බැරි ඒවයි කොහොමද අපි කතා කරද්දි පාවිච්චි කරන්නේ කියලා. මේකට අපි ඉංග්‍රීසියෙන් කියන යාළුවනේ countable uncountable කියලා. ගණන් කරනකොට අපි කියන්නේ මොකද්ද වචනය? අපි පාවිච්චි කරන ඉංග්‍රීසි වචන තමයි ගණන් කරනකොට count. හොඳයි. එහෙමනම් මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන් ඔයාලා මාව subscribe කරලා නැත්නම් අද මාව subscribe කරන්න. හරියටම ඉංග්‍රීසි මුල සිට සරලව ඉගෙන ගන්න. අද අපි කතා කරමු එහෙනම් countable uncountable කියන. countable කියන්නේ යාළුවනේ එතකොට ගණන් කරන්න පුළුවන්. uncountable කියන්නේ ගණන් කරන්න බැරි දේවල්. අපි ගත්තොත් යම්කිසි නාම පදයක්. අපි දන්නවා යම්කිසි ස්ථානයක්, තැනක්, දෙයක්, කෙනෙක් ගැන හඳුන්වන පද අපි කියනවා නාම පද කියලා. මෙන්න මේ කියන නාම පද ගත්තොත් මේවා countable වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් uncountable වෙන්නත් පුළුවන්. අපි ගත්තොත් උදාහරණයක් විදිහට මේක දෙනවා කාර් එක. කාර් එකක් ගත්තොත් කාර් කියන එක ගත්තොත් අපිට කාර් එකක් ගණන් කරන්න පුළුවන්. කාර් 1යි, කාර් 2යි, කාර් 3යි විදිහට කාර් ගණන් කරන්න පුළුවන්. ඒතර ඒ වගේ ඒක වචන බහු වචන විදිහට අපිට වෙන් කරගන්න පුළුවන්. ඒතර මෙන්න මේ කියන කාර් කියන වචනේ ඒතකොට කාර්ය කියන වචනය countable වචනයක් විදිහට අපිට පාවිච්චි කරන්න පුළුවන්. එහෙනම් යාළුවෝ ගත්තොත් බස් එක. බස් එකක්. බස් 2යි, බස් 3යි. ඊළඟට මෑන් කියන්නේ මිනිස්සයා, මිනිසා. ඒතකොට මිනිසා කියන වචනේ එහෙම නැත්නම් මෑන් කියන වචනේ බහුවචන තමයි යාළුවනේ අපි කතා කරලා තියෙනවා මේක පළවෙනි පාඩමක අපේ ඒක වචන බහුවචන ගැන කතා කරද්දී men. එතකොට මිනිස්සු ගොඩක් කියනවා නම් අපි මේකට මේ කටට කියන පිරිසට men කියනවා. එතකොට එතන ඉන්නවා සමූහයක්. අපිට ඒකත් ගණන් කරන්න පුළුවන්. ඊළඟට පොත් වගේ දෙයක්. books. හොඳයි. ඔන්න ඕකට අපි කියනවා countable කියලා. හොඳයි. ඊළඟට uncountable. uncountable කියන්නේ යාළුවනේ මේ අපිට ගණන් කරගන්න බෑ. ඇයි මේවා ගණන් කරගන්න බැරි? මේවා සමහරවිට ඒකේ තියෙන කුඩා අංශු තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් මේවා අපිට පේන්නේ නැති දෙයක් වෙන්න පුළුවන්. මෙන්න මේ නිසා මේවා අපිට ගණන් කරගන්න බෑ. උදාහරණ විදිහට ගත්තොත් වතුර. අපිට වතුර එකක් දෙන්න කියලා කියන්න බෑනේ. වතුර එකක්, දෙකක්, වතුර තුනක්. ඔන්න ඔය විදිහට අපිට ඒවා ගණන් කරන්න බෑ. වතුර. water වතුර. ඊළඟට air කියන්නේ යාළුවනේ වාතය. air. ඊළඟට rice කියන්නේ සහල්. අපි දැන් සහල් එකක් සහල් දෙකක් කියලා කියන්න බෑ. නිසා rice කියන එකත් uncountable. money. ගන්නවා රුපියල් කියලා අපි ඒකකයක් පාවිච්චි කරාට නැත්නම් ඩොලර්, රුපියල්, ඩිනාර් ඔය වගේ අපි විවිධ ඒකක පාවිච්චි කරනවා money සඳහා. නමුත් money මුදල් කියන එකට අපි uncountable. එහෙම නැත්නම් ගණන් කරන්න බැරි දෙයක් විදිහට තමයි පාවිච්චි කරන්නේ. එතකොට අපිට මුදලක් money එහෙම කියන්න බෑ. හොඳයි. මෙන්න මේ uncountable වල යාළුවනේ බහුවචනයක් ඒක වචන බහුවචන වෙනම යෙදෙන්නේ නැහැ. අපි ගත්තොත් water, waters, rice, rices, air, airs කියලා යෙදෙන්නේ නැහැ. යෙදෙන්නේ එකම වචනය. water කියලා ගත්තොත් water පමණයි. නමුත් අපිට වතුර ටිකක්, මුදල් ටිකක් ඒ විදිහට අපිට some water, some money, much money, මුදල් ගොඩක්, much money ඔය විදිහට අපිට පාවිච්චි කරන්න පුළුවන් some, much වගේ වචන. ඊළඟට යාළුවනේ මෙන්න මේ කියන්නා වූ uncountable මෙන්න මේ කියන අපි කියන ගණන් කරන්න බැරි දේවල් uncountable nouns වලට යොදා ගන්න පුළුවන් තව ක්‍රමයක් තමයි මේවා අපි countable ගණන් කරන්න පුළුවන් තත්ත්වයටපත් කරගන්නවා. අපි හිතමු යාළුවනේ වතුර තියෙනවා. අපි මේ වතුර දාගන්නවා වීදුරුව වල glass එකකට. එතකොට අපිට කියන්න පුළුවන් a glass of water. වතුර වීදුරුවක්. a glass of water. අපි මේ ළඟ මේ වගේ වීදුරු තුනක් තියෙනවා නම් අපි කියන්නේ මොකද්ද? 3 glasses of water. I have 3 glasses of water. මට වතුර වීදුරු තුනක් තියෙනවා. හොඳයි. ඊළඟ උදාහරණය ගත්තේ මොකද්ද මම? a cup of tea. තේ කෝප්පයක්. දැන් අපිට tea කියන එක කවුන්ට් කරන්න බෑ. tea එකක්, tea දෙකක් එහෙම බෑ. නමුත් cup of tea තේ කෝප්පයක් කියලා ගත්තොත් අපිට ඒක කවුන්ට් කරගන්න පුළුවන්. එතකොට අපිට පුළුවන් තේ කෝප්ප දෙකක්, තේ කෝප්ප තුනක් ඔය විදිහට ගණන් කරන්න පුළුවන්. ඔය විදිහට අපිට uncountable noun එකක් තිබ්බත් මේක අපි යම්කිසි වචනයක් පාවිච්චි කරලා a glass of water, a cup of tea ඔය විදිහට අපිට පුළුවන් මේක යම්කිසි ආකාරයකට countable බවට පත් කරගන්නවා. අතරම මෙහිදී වෙන්නේ. හොඳයි. ඊළඟට යාළුවනේ තවත් විශේෂිත සිද්ධියක් තමයි මේ countable uncountable කතන්දරයේදී
මෙතනදී අපිට යොදන විශේෂ දෙයක් වෙනවා. සමහර වචන, සමහර nouns, සමහර නාම පද අපිට පුළුවන් යාළුවනේ countable වගේම uncountable විදිහට පාවිච්චි කරන්න. දැන් අපි ගත්තොත් cake. cake කියන්නේ කේක් ගෙඩියක්. එතකොට cake එකක් ගත්තොත් a cake කියලා අපිට කියන්න පුළුවන් කේක් ගෙඩියකට. ඒ වගේම අපිට some cakes කියන්න පුළුවන් කේක් කැබලි කීපයක් තියෙනවා නම් අපිට some cakes කියන්න පුළුවන්. ඒ වගේම some cake නැත්නම් piece of cake කියන්න පුළුවන් කේක් කැබල්ලකට. ඒතර එතනදී අපි දෙවෙනි අවස්ථාවේ යොදා ගන්නා කේක් කියන එක uncountable විදිහට තමයි යෙදিলা තියෙන්නේ. ඊළඟට අපි ගත්තොත් a chicken. a chicken කිව්වොත් කුකුළු මස්. a chicken. අපි ගත්තොත් some chicken කියලා ගත්තොත් යාළුවනේ කුකුළු මස් කැබලි විදිහට අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට some chicken එහෙම නැත්නම් a piece of chicken කුකුළු මස් කැබල්ලකට කැබල්ලක් කියන එකට අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඔන්න ඔය විදිහට cake ඔය කියනවා වගේ chicken කියන වචන අපි countable වගේම uncountable විදිහටත් යොදා ගන්නවා. මේක අපිට ලොකු භාවිතයේ වෙනසක් සිදු වෙන්නේ නැහැ. අපිට අවශ්‍ය පරිදි කතනයේදී මේවා පාවිච්චි කරන්න පුළුවන්. අපි දැනගෙන ඉන්න ඕනේ සමහර අවස්ථාවලදී මේවා countable විදිහට එහෙම නැත්නම් සමහර අවස්ථාවල uncountable විදිහට යොදා ගන්නවා කියන එක පමණයි. cake කියවම some cake කියවහම අපිට එතනදී some cake කියන එකෙන් එන්නේ uncountable විදිහට තමයි පාවිච්චි කරලා තියෙන්නේ. හොඳයි යාළුවනේ. අපි අද එහෙනම් කතා කරා countable සහ uncountable ගැන. countable වලදී අපිට බහුවචනයක් ඒක වචන බහුවචනයක් යෙදෙන්නේ නැහැ. countable වලදී අපිට ගණන් කිරීම සිදු කරන්න පුළුවන්. හොඳයි. එහෙමනම් අපි ඊළඟ වීඩියෝ එකකින් නැවත හමු වෙමු. මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන්. Thank you very much.